ආර්ථිකයක් ගොඩනගන ගමන තුළ ඉන්දියාවෙන් අපිට බොහෝ දේවල් ඉගෙන ගන්නට තිබෙනවා. Indian Institutes of Management, Indian Institutes of Technology. ඒ වැදගත් අධ්‍යාපනික ආයතන හැම ප්‍රාන්තයකම ඉන්දියාවේ තිබෙනවා. ඒ තුළින් උගත් බුද්ධිමත් ආදායමෙන් සවිවල ගැන්වුණු නව මැද පන්තියක්, නව ඉහළ මැද පන්තියක් අද ඉන්දියාවේ නිර්මාණය වෙලා තිබෙනවා. ඒ ගමන අපටත් යන්නට පුළුවන්. අපි ඒ ගමන යා යුතුයි. ඒ ගමන යන්නට අපේ රටේ තාරුණ්‍යයට හැම ප්‍රාදේශීය ලේකම් බල ප්‍රදේශයක් කේන්ද්‍ර කරගෙන තරුණ සංවර්ධන මධ්‍යස්ථාන ජාත්‍යන්තර තලයේ ගුණාත්මක භාවයෙන් ඉහළ මධ්‍යස්ථාන ඉංග්‍රීසි භාෂා දැනුම, විදේශීය භාෂා දැනුම, පරිගණක විද්‍යාව, තොරතුරු තාක්ෂණය, ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස්, නව තාක්ෂණ ක්‍රමවේද, ලොව දිනපු ලොව දිරන නව තාක්ෂණ රසක් තිබෙනවා. අද අපේ රටේ ඒ නව තාක්ෂණයට ප්‍රවේශය තිබෙන්නේ, ඇතුල් වීම තිබෙන්නේ වරප්‍රසාදල පවුල්වල සුළු කොට්ටාසයකට පමණයි. විශේෂයෙන්ම ඔබ සියලු දෙනාටම දැනුම කේන්ද්‍රීය ආර්ථිකයේ උගතුන් බුද්ධිමතුන් බවට පත්වීමේ නව සංස්කෘතියක් නිර්මාණය කරමින් මේ තරුණ ප්‍රඥප්තියේ සඳහන් වී තිබෙන සියලුම ප්‍රතිපාදනයන් දිනවකවානු සහිතව කාලවකවානු අපි ක්‍රියාත්මක කරනවා. ඒ උදෙසා තරුණ සංවර්ධන වැඩසටහන වෙනුවෙන් විශේෂ ජනාධිපති කාර්යසාධක බලකායක්, ජාතික බලකායක් පිහිටවලා ප්‍රාදේශීය ලේකම් බලප්‍රදේශ, උපලේකම් බලප්‍රදේශ 341ම කේන්ද්‍ර කරගත් සත්‍යවාදී, යථාර්ථවාදී තරුණ සංවර්ධන සවිබල ගැනීම වැඩසටහනකට අපි අනිවාර්යෙන්ම මුල පුරනවා. නියත වශයෙන්ම අපි කියන දේ කරනවා. සියලු දෙනාටම ජය. හොරයි, මීළඟට තිබෙන්නේ මේ තරුණ ප්‍රඥප්තිය සිංහල දෙමළ මුස්ලිම් සියලු ජාතීන් ආගම් නියෝජන වන පරිදි මේ වේදිකාවේ සිට විපක්ෂ නායක ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මැතිතුන් අතින් ඔවුන්ට ලබා දීම. ඉතින් ඒ සඳහා අපි ආරාධනා කරනවා යොවුන් පාර්ලිමේන්තුව නියෝජනය කරමින්, ඒ වගේම YDA තරුණ සංවිධානය නියෝජනය කරමින්, ඒ වගේම දකුණු ආසියාවේ විශාලතම ස්වේච්ඡා සේවා සංවිධානය වන ශ්‍රී ලංකා යොවුන් සේනා, ශ්‍රී ලංකා යොවුන් සමාජ සම්මේලනය නියෝජනය කරමින් පැමිණ සිටින නියෝජිතයන්ට මේ වේදිකාවට එකතු වෙන්න කියලා. ඔබට මේ වේදිකාවට පැමිණෙන්න කියලා අපි ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. එම සංවිධාන නියෝජනය කරමින් අද දවසේදී සමගේ තරුණ බලවේගය, සමගේ ජනසන්ධානයේ තරුණ ප්‍රඥප්තිය එළිදැක්වීම තමයි සිදු කරේ. එය විපක්ෂ නායකතුමන් අතින් ලබා ගන්න මොහොත තමයි දැන් එළබිලා තිබෙන්නේ. Rakha kum kha
හොඳ අත්පොළ සන්නාරයක් දිගින් දිගටම අපි ලබා දෙමු. මේ ඔබේ තාරුණ්‍ය වෙත තමයි මේ ප්‍රත්‍යක්ෂය ලබා දෙන්නේ. මේ ඔබට ලබා දෙන බලාපොරොත්තුවක්, මේ ඔබට ලබා දෙන පොරොන්දුවක්. අත්පොළ සන්නාරය දිගින් දිගටම අපි තබා ගමු. හයි, බොහොම සුදී මේ අවස්ථාවට සහභාගී වුණාට. We'll take one more picture.